දේශපාලන සංවාද සභාව අපි කතා කරන්නේ 2017 අයවැය යෝජනා ගැන ඔබට අවස්ථාව දෙනවා අපේ උතුරුමද ප්‍රොවින්ස් කොන්සල් වසන්ත සමරේ ඔබතුමා කිව්වා මේ එක ෆැමිලිට මිනිමම් ගෙවන්න වෙනවා කියලා ගාණක් අපි කොහොමද ඒක ගාණ එන්නේ ගාණ එන්නේ මේ පහුගිය මේ අයවැය 90 2017 2017 අවුරුද්දේ බාණ්ඩ හා සේවා මත පමණ බදු ආදායම බිලියන 1431 ඉඳ 1821 දක්වා වැඩි වෙනවා. ඒක බිලියන 390ක් වැඩි වෙනවා බදු ආදායම. ඒ බදු ආදායමෙන් බිලියන 232ක් බාණ්ඩ හා සේවා මත බදු. ඒ කියන්නේ 2016 තියෙන බදු ආදායම 2017 වෙනකොට තව බිලියන 232කින් බාණ්ඩ හා සේවා මත අය කරනවා. එතන බාණ්ඩ හා සේවා මත අය කරන මේ බදු අලුත් බදු. ඒ කියන්නේ එතකොට මේකේ ගාණ බිලියන 1431 1821 දක්වා වැඩි වෙනවා. ඒක ගත්තාම වෙන අගයක් තියෙන්නේ. නමුත් මේ වැඩි වෙන ගාණ බිලියන 232 කෝටි 23200 අපේ රටේ පවුල් ඉන්නේ රංගා මිලියන 50යි. මිලියන 5යි. ලක්ෂ 50යි. එතකොට පවුල් ලක්ෂ 50යි. පුරවැසියෙක් ගත්තොත් කෝටි 2යි. මේකෙන් බෙදුවහම 11600ක් වෙන එක පුද්ගලයෙකුට. අලුත් බදු රුපියල් 11600ක් වර්ෂය පුරා ගෙවන්න ඕන. ඒක ගත්තාම අවුරුද්දට පවුලක 4 දෙනයි සමාජිකයෝ 4 දෙනාට ගෙවන්න ඕන 46400ක් අලුතෙන් එකතු කරපු බදු විතරක්. අලුතෙන් එකතු වෙන බදු විතරක් බාණ්ඩ හා සේවා මත රුපියල් 46400ක් එක පවුලක් ගෙවන්න ඕන. පවුල ඉන්නේ 4 දෙනයි සාමාන්‍ය අපේ සංඛ්‍යාලේඛන තියෙන එහෙම පවුල් තියෙන ලක්ෂ 50යි. මේක ලක්ෂ බෙදුවම හරි කෝටි 23200 කෝටි දෙකෙන් බෙදුවහම 11600යි. දැන් සුඛෝපභෝගී වාහනයට කොච්චරද අඩු වෙලා තියෙන ටැක්ස් එක? සුඛෝපභෝගී වාහනේ අඩු කරපු ගාණ කියලා නෑ. හැබැයි අඩු කරපු ගාණ කියන්නේ නැතුව ඩිමෝ බට්ටගේ රුපියල් ලක්ෂ 3 බද්ද 10 කරලා. රුපියල් ලක්ෂ 10ට ගත්ත ඩිමෝ මට්ට දැන් 16,50,000ක් වෙලා. ඒතර කොහමද සුභෝගී වාහනේට අඩු වෙනවා කියලා? ඒක කියලා නෑනේ. අඩු කියලා යෝජනාව කියලා තියෙන අඩු කරනවා. CC 3000ට වැඩි වාහන ලොක්කම අඩු කරනවා. බදු. ඒකට හේතු මොනවාද කියලා? ඉතින් සුඛෝපභෝගී වාහන පාවිච්චි කරන කට්ටියනේ ඒ පහසුකම දෙන්නේ. කවුද පාවිච්චි කරන්නේ? රෝස් රොයිස් කාර් එකක් ගෙනාව ඊයේ පෙරදා ලංකාවට. මේ වගේ තව වාහන ගේන්න බලන් ඉන්න අය ඉන්නවා. මේ ඇයට පහසුකම් දෙනවා. මේ ඇයට පහසුකම් දීලා සාමාන්‍ය මිනිස්සු පාවිච්චි කරන ගමේ මිනිස්සු සයන් රැකියාවට, ගමේ මල ගෙදර යන්න, මගුල් ගෙදර යන්න පාවිච්චි කරන මේ ඩිමෝ බට් එලවලු ටික ඇද ගන්න, කුඹුරට පොහොර ටික අරන් යන්න, කුඹුර මිනිස්සු ටික අරන් යන්න. මේ ඔක්කොටම පාවිච්චි කරලා ඩිමෝ බට්ට. අද තමන්ගේ අස්සන් අරන් යන්න වෙළඳපළට පාවිච්චි කරලා ඩිමෝ බට්ට ගන්න එක ලක්ෂ 10ට දිච්ච බට්ට ලක්ෂ 16ක් මාර වෙනවා. සාමාන්‍ය මාසික 2000 2200ක් අතර ප්‍රමාණයක් කලවි වෙනවා අපේ රටේ. අවුරුද්දකට ගත්තොත් එහෙම 24000 25000 කලවි වෙනවා. මොකද ත්‍රිවිල් එකට වඩා මේ රෝද හතරේ වාහනේට මිනිස්සු ඒ වාහනේ ගාන අඩු නිසා තමයි ආවේ. හැබැයි ඒක ලක්ෂ 6-7කින් වැඩි කරනවා. මොකද වෙන්නේ? ආපහු මේ සාමාන්‍ය මිනිහට මේ කලවි. ඉතින් පෙට්‍රල් ලීටරේ දෙන්නේ ඔය සුඛෝපභෝගී වාහනෙටයි මෝටරසයිකලෙට එක ගානට. ඩීසල් ලීටරේ දෙන්නේ එක ගානට වාහනෙට. ඉතින් ඒ නිසා තියන අය පාවිච්චි කරන එකේ බද්ද වැඩි කරලානේ ගන්න ඕනේ. ලෝකෙ බදු අය කරන ප්‍රතිපත්ති බද්ද සරල වෙන්න ඕනේ, සාධාරණ වෙන්න ඕනේ, අයකිරීම යුක්ති සහගත වෙන්නත් ඕනේ. හැබැයි එහෙම නැතුව අසාධාරණ විදිහට සාමාන්‍ය ජනතාව පාවිච්චි කරන වාහනේ ගේන එක අඩපණ කරලා සුඛෝපභෝගී වාහන පාවිච්චි කරන අයට පහසුකම් හැදෙනවා. දැන් අද අපි දැක්කා මේ වික්ටයිවන් එතුමා ජනාධිපතිමාත් කියලා කියනවා මේ රජයට පාර්ලිමේන්තු මන්ත්‍රීලා රජයට කියන පාර්ලිමේන්තු මන්ත්‍රීලාව පරිපාලන කරන කෙන ලොකු අඩුපාඩුවක් තියෙනවා කියලා. ඒකලන්ට පුළුවන් තරම් සම්පත් දීලා ජනතාවගේ පටිය ටයිට් කරලා තමයි මේ රටේ දුවන්න යන්නේ කියලා ජනාධිපතිමාත් තියාගෙන විත්යිවන් කියනවා. ඒකන ඔබතුමාලගේ පක්ෂයේ තීන්දුව මොනවද? ඔව් අපි පක්ෂයක් ලෙස මේ පිළිබඳව කිව්වා. ආණ්ඩුවත් එක්ක එකතුලා ඉන්න මන්ත්‍රීවරු 58 දෙනෙකුට සුඛෝපභෝගී වාහන 58ක් ගේන්න මේ වෙනකොට කැබිනට් පත්‍රිකාව අස්සම් කරලා තියෙනවා. ඒකම දැන් පාර්ලිමේන්තු කටයුතු අමාත්‍යාංශයට කියනවා මේ ආයතනයක් තියෙනවා. මේ ආයතනය කොහෙන්ද කියලා හොයන්න ඕනි ඉස්සරලා. Joint venture of the MS Value Trade Private Limited. වාහන ගෙන්නපු ආයතනයත් රටට නැහැ. මේ අලුතෙන් ආයතනයක් හදලා මේ ආයතනයත් එක්ක නියුසුමක් ගහන්න කියනවා. මේ වාහන 58 ගෙන්නන්න. එක මාසයකට ලක්ෂ 7යි. වාහනේ කුලිය 590,000යි. VAT එකයි NBT එකයි එකතුනම 690,000යි මාසික කුලිය. මාසික කුලිය 690,000ක් ගෙනලා අවුරුදු 5කට මේ වාහන 58ක් ගෙන්න කියනවා. මේ 58 ගෙනලා අවුරුදු 5න් පස්සේ කම්පැනිට වාහන ටිකයි අයිති වෙනවා. වසන්ත සරල විදිහට වැරදි ප්‍රතිපත්තිය. වසන්ත සර දැන් අපි සරල විදිහට ගමුකෝ. දැන් සාමාන්‍යයෙන් වාහනයක් බෑන්ක් එකෙන් දැන් මොන්ටාරෝ සුභෝගී වාහනයක් ගමුකෝ. ඒක ගත්තොත් ලක්ෂ මිලියන් 12යි. ඔව්. අපි ලීස් එකට ගියොත් 12ට ලක්ෂ 2ක් මාරක් ගෙවන්න වෙනවා. 3යි. 2ක් මාරක් 3යි. ලක්ෂ 2ක් මාරක් 3යි. ඔව්. ඒක 3ක් ගෙවල අන්තිමට වාහන අවුරුදු 5න් ඒ මිනිහට අයිතිත් වෙනවා. අයිතිත් වෙනවා. එතකොට මේක අවුරුදු 5ක් ඩබල් ගෙවල
डबल के वाला वाहन डबल के वाला वाहन आई थी इतने नहीं तो कुछ मेकर ने किया ने मुनो किया मुनो आती के किया थे किया ने मेकर ओला मोटल थी ना किया ने मैंने मुकुट किया ने अपने ऐसा एमएस कंपनी किया ने डैन कंपनी आई थी कार्य हो यार नो कोई एमएस दे किया बैंक लघु प्रश्न योजना මේගොල්ලෝ කියයි ආයක ආණ්ඩුවට වැට් එක යවෙන්නේ ලක්ෂ 6ක් 590000 මාසික කුලිය වාහන 58ක් ලක්ෂ 24300ක් ලක්ෂ 24300ක් මන්ත්‍රීවරු 58 දෙනාට ගෙවන කොම්පැනිට ගෙවලා දුනාම වාහන ටිකක් අවුරුදු 5න් පස්සේ කොම්පැනිට මේ ගනුදෙනුව නීති විරෝධී ගනුදෙනුව බලපෑම් කරනවා කැබිනට් මණ්ඩලය සහ දැන් ආර්ථික කටයුතු ආර්ථික කමිටුවට දාලා අනුමත කරලා ඒ ආර්ථික කමිටුව මේ රටේ ජනතාවට මේ අර මේ රටේ ජනතාව මුහුණ දෙන ප්‍රශ්නට උත්තර හොයනක වෙනුවට පොඩි මිනිහගේ වාහනයට ගහපු බද්ද අඩු කරන එක වෙනුවට මේවට අනුමත දෙනවා. ඉතින් මේ ආණ්ඩුව ආපහු යහපාලන මේක අවපාලන වෙලා තියෙන කියලා කිව්ව එකයි. මේක මේ දේපළ වෙළඳාම් කරුවෝ තමන්ගේ වෙළඳාම ශක්තිමත් කරගන්න දැන් බලවේග ශක්තිමත් කරන්න වාහනයක් දෙන්න හදන්නේ. දැන් සොයිසමන්දිරිතුමා ඔබතුමාට කියන්නේ